Yo, what's up, my handsome gentlemen and my sexy ladies? It's Avis in the building again as usual. Hope you guys doing well, right? Okay. Ah, motherfucker, that's a big okay, alright? අදත් මම නිදියන ටයිම් එකේ මට නිදියන්න නෑ. හරි කමක් නෑ. එලකිරි ස්මෝකියෝ මං නිකන් මං මචං එක වීඩියෝ එකක් කරලා අර මේ රියල් සිද්ධි මං කියන්නේ නේද? වීඩියෝ එකක් කරලා ඒකට ඒක අප්ලෝඩ් කරලා ඉවරලා YouTube home එකට ආවම තියෙනවා කුඩ්ඩා කියලා. මම ගැහුණා මට. ඊට කමෙන්ට් එකක් දැම්මා ආ ගාලා. දැන් යන්නේ ඒක ලිසන් කරන්න. වැඩි කතන්දර බා ඕනේ නෑ. හැබැයි ගොලම් මට වඩා ලස්සනයි නේ. යන් වැඩි කතන්දර බා ඕනේ නෑ. Let's go for the video. Alright, මම ඇවිල්ලා ඉන්නවා ස්මෝකියෝගේ channel එක ඇතුළේ 25 minutes ago තමයි ට්‍රැක් එක දාලා තියෙන්නේ. නම කුඩ්ඩා කුඩ්ඩා කෙබ්ලා. ආදල් ආදල් ෆීල්ඩ් එක හරිද? කුඩ්ඩා තමයි ට්‍රැක් එකේ නම. රිප්ලයි ඩිස් කියලා දාලා තියෙනවා වරහන් ඇතුලේ OMV official music video එක එක්ක තමයි ඇවිල්ලා තියෙන්නේ. රයිට්. අපි අහගෙන යමු. What's up? ලබ්බේ තොයිලේ පොල් මුඩා උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගෙන බදන් කන පුරුද්දක් ඒ උන්නතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්න චුට්ටක් පුදි උත් කපොති පුත්තා උදේලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මන් දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාරේ කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා උඹ මව වුස්ස පසු තැවේ පසුද්දාම උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි උඹේ වදන් ඇයිලා මොන ගෑණි ගියා වේලි මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තින්නා වේවි පිස්සු හොත්ත ඔබ අතර එන්න කවුද කළේ උත්සාහ? මං ඕන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අදන මෙතන විවේචනය කරන උඹ නා පුන්සා. මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා. මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදනයි දැන් මේ සැන්නි දැන දුන්දා. දැක්කම් පේන කොක් කියන කොක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උන් මේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගතිගුණ පුස්සක් නේ. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමද? ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළුවෝ ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? ස්මෝකට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි කෝලා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. උපුදු ඇයි කැරි පුරුදු. උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන්. උකුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව ස්වයංක්‍රීය සල්ලි එනවා ගිනුම් වලට මාසිකව. හුත්ත මම රැප ලංකාවේ මිල අධිකම ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම. උඹේ තියෙන කැත කැලි මට කරකෝලා. එව්වත් ඒවා අපිට යැවෙනවා හරෝලා. මං ඇත්තෙන් ඉන්නේ බය නෑ ඔර වගේ අවුරෝරා. ඒක බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා. මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර පටන් ගත්තා යුද්ධ. Hands down! Hands down, bro! අයියෝ! Hands down, hands down. අඩෝ. මුල එන්ට්‍රන්ස් එක මට not like us එක වගේ නිකන් අර. පොඩි සීන් එකක් ආවා. හරිද? පොඩි අර ඩාන්ස් එක, ලයින් එක, වයිබ් එක. හරිද? එකපාරට මගේ ඔළුවට ගියේ ඒක. මං දන්නේ නෑ ඇයි ඒ කියලා. මං දන්නේ නෑ මට ඒක මතක් වුණා. හරිද? Not like us. ඒ හොඳ ඩිස් ට්‍රැක් ටිකක් කියලා ට්‍රැක් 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 ටිකක්. No surprise, this is Kevin Smokio again. හිතාගන්න බැරි හරි රයිට් මුකුත් තාම නෑ. ආටිස්ට් ලිරික්ස් Smokio, produced by Adisha Beats, mix and master by Adisha Beats, video editor and colorist Wagmi. All right, let's hear this shit again, bro. Heat. Okay. Dun, dun, dun. Squabble up, squabble up, squabble up, squabble up. පොඩ්ඩක් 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 මේ පැත්තට යන්න පොඩ්ඩක්. Kendrick Lamar squabble up. Right. පොඩ්ඩක් ඒ පැත්තට ගිහිල්ලා එමු හරිද? ඒක එන්ට්‍රන්ස් එක පොඩ්ඩක් අපි පොඩ්ඩක් හරිද? කොපිරයිට් වැදීද දන්නේ නෑ. කමක් නෑ. ඔඩියෝ එක පොඩ්ඩක් බලමු. Got no ties. I walked in, walked out with the size. Squabble up, squabble up, squabble. All right, okay, okay. Wow, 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 wow. Hi, boss Adisha. What's up? Hey. Raised by the streets, okay? Raised by the streets. වීදි වලින් ආවේ. What's up? What's up? ලබ්බේ තොයිලේ පොල් මුඩ්ඩා උද්දනේ පොඩ්ඩයි. ලබ්බේ තොইලේ පොල් මුද්දා උද්දන්නේ පොඩ්ඩයි කියන්න ගැන කුඩ්ඩා. කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගේ නෑ බදන් කන. මුන් දන්නේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩෙක් කුඩ්ඩක්. දන්නේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ ඔවුන් අතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්. අඩෝ රයිම් එක බං. ලබ්බේ තොইලේ පොල් මුඩ්ඩා උද්දනේ උද්දන්නේ පොඩ්ඩයි කියයි ගැන පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න ඩ අ අ මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ ඔවුන් අතේ හුත්තා කියන ආ අඩෝ වවල් එක අයන්න බං. කුඩ්ඩා මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ ඔවුන් අතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්න සුන්න දූලි සුන්න කරනවා සුන්නත් සුන්න කරනවා සුන්නත් සුන්න ට්‍රැක් එක සැනීගේ. අතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්නත් චුට්ටක් පුදි උත් කපොති චුට්ටක් පූදි උත් කපෝති පුතා පුතා උදේලා තෝනි කල්ල තෝනි උදේලා තෝනි කල්ල තෝනි බල්ලා අඩෝ ෆ්ලෝ එක බං ටන් ට රන් ට ටන් ට රන් ට රන් ට චුට්ටක් පුදි උත් කපොති පුතා උදේලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මං බුද්ධ දේවදත්ත ක්ලේමින් ඌළු බුද්ධ බාස් වලට පොයින්ට් කරලා ගහන්නේ. කෑරි වලිය ඈ. තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මං දෙන ඇත්ත වදන් කටු ඇනි ඒ බීට් එක බං. දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මං දෙන ඇත්ත වදන් කටු ඇනි මං දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි තව රයිම් එක යන්න. පුතා මං දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාර කරන්න කලින් ඇනි. වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි ඊ දැනි ම් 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 ම්. පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට බගේ උඹටත් ගොඩක් දුකයි ඉරිස් පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට බගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටවුකයි මම උඹට චරිතෙට බොකයි ටවුකයි බොකයි ඊ. ඒ රයිම් එක ඉවර වෙනවත් එක්කම ඒ හා සමානම රයිම් එකකින් අල්ල මේ රයිම් කියන්නේ ඉතින් ස්මෝකට පන් සාමාන්‍ය දැනීම්. ඉන්න හොඳම රයිමින් යූස් කරන ටොප්ම රැපර් මං හිතන්නේ ස්මෝකා තමයි මචං. හරිද? ස්මෝකාගේ රයිමින් තමයි රයිම් ඈ. විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹේ කතා වලින් පෙන්නේ මම ඉද්දි ඩුබායි. සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි. ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටොකයි. මම උඹට දෙන්නේ එක ටොකයි. මං ඇත්ත කිව්වම රිදුනද සුදු ඒ එතන ෆ්‍රේම් එක වරු ඈ. මල්ලිය මල්ලිය දෙන්න මම උඹට දෙන්නේ එක ටොකයි. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා. දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා. අඩෝ ලිරික්ස් එන ෆුල් ආතල් ලිරික්ස් තියෙනවා ඈ. හිතුවද සුද්දා? මොකද වෙන්නේ සුද්දා? ඔය ඔවා බං අර අපේ සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය කතා කරන අපේ මේ ලැන්ග්වේජ් එකේ තියෙන දේවල් නේ මං නිකන් ලංකාවේ ස්ලැන්ග්ස් වගේ නිකන් සුද්දා. මොකද වෙන්නේ සුද්දා පොඩි ඔය සීන් එක බං. ඒ වගේ දීලා තියෙන්නේ නිකන් අර කවුද බං උඹට නිකන් අර එන ජෝක් එකකට අරගෙන මේ සීන් එකක් තියෙන්නේ. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා. දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා. උඹ දන්න ස්මෝකා මම වැළලුවා පසුද්දා. උඹ මව වුස්ස උඹ දන්න ස්මෝකා මම වැළලුවා පසුද්දා. සුද්දා. උඹ දන්න ස්මෝකා මම වැළලුවා පසුද්දා. උඹ මව අවුස්ස පසුතැවේ පසුද්දාම. උඹේ කැරිකම උඹේ හැලි මව අවුස්ස පසුතැවේ පසුද්දාම. කියා දේවි. උඹේ කැරිකම උඹේ හැලි කියා කියා දේවි. මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි. ආයි ආයි. උඹේ වදන් ඇයිලා මොන ගෑණි කියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි ඒ එතන පර්සනල් බාස් ඔව් ඈ. මගේ ගෑණි කියා දේවි. උඹේ වදන් උඹේ වදන් ඇහිලා මොන ගෑණිත් ගියා වේලි. දන්නවා. මම ඒවා කියන්න යන්නේ නෑ මෙතන. හරිද? We also saw. Yeah. ඇයිලා මොන ගෑණි නෑ, එහෙම කියන්නේ නෑ. එහෙම කියා දන්නේ නෑ වේලි. ඉතින් ස්මෝකා තමයි කියන්නේ. ගියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේලි. පිස්සුද ඇයිලා මොන ගෑණි ගියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. පිස්සුද හුත්තු වෙත අතර එන්න කවුද? ආයි ෆ්ලෝ එක හුත්. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. පිස්සුද හුත්තු වෙත අතර එන්න කවුද කළේ උත්සාහ? මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. පිස්සුද හුත්තු වෙත අතර එන්න කවුද කළේ උත්සාහ? මං ඕන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට මං ඕන්නම් තියන්නම් උඹව දැන් තැනින් අඩෝ ඉන්න තැනින් උඹ උස්සා. දැන් උඹ ඉන්න තැනින් මම ඕන්නම් උඹව තියන්න. මම ඕන්නම් උඹව තියන්න. පිස්සුද හුත්තු වෙත අතර එන්න කවුද කළේ උත්සාහ? මං ඕන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අතන මෙතන විවේචනය කරන උඹ න පුන්සා මං කුඩ්ඩ ලෝක අතන මෙතන විවේචනය කරන උඹ න පුන්සා මං කුඩ්ඩ ලෝකෙ වටේ දුවන්න පුළුවන් උඹව තුස්සන්. වටේ දුවන්න පුළුවන් උඹව තුස්සා මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. මං කුඩ්ඩා. ඔව් ගොඩක් කියනවනේ කුඩ්ඩා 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 කියලා. ඔව් මං කුඩ්ඩා තමයි. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. කුඩ්ඩා තමයි හුත්තෝ දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. රයිම් එක බං. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අඩේ පොරගේ වෝකල් එක බං. ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන ලක්ෂ ගණන් ඒකේ පොඩි අර පොඩි හින්දි කියන්න බං අර ඒ වෝකල් එකේ තියෙන ලක්ෂ ගණන් ලක්ෂ පොඩි සීන් එකක් තියෙන ඈ. මේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ ලක්ෂ ගණන් සීන් එකක් තියෙනවා. කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය ඔය කුඩ්ඩානේ උඹ කියන්නේ ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹ ඔය උඹ කුඩ්ඩා උඹ ඔය මුද්ද තියාගනි හුත්. ස්මෝක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේනවා. මේ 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 ෆ්‍රේම් එක පොඩි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කකා. මොනවා සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි ඔය මුද්ද තියාගනි හුත්ත. හුත්ත. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේනවා කොක් කියන කොක කමෙන් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දාන්නේ මං පුලුස්සා. ආ ආ ආ ඔහොම තමයි අනිත් උන්වත් දාන්නේ මං පුලුස්සා. තව ඉන්නවනේ ඩිස් කරලා කට්ටිය යුලෝ දේවා කයිස ඔය වගේ ඔය ඔහොම කරා වගේම තමයි. පුලුස්සලා දාන්න කියලා කියනවා. ඕක තමයි මට ගන්න ඕනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මාව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. මිනිස්සු තමයි මාව තිබ්බේ උඩට උස්සා, උන්ට දෝදු නෑ උන් දන්නවා කවුද සුදුස්සා. පීපල්ස් රැපර් කියලා කියනවනේ. හරිද? උන් දන්නවා ඉතින් මූ සුදුස්සෙක් තමයි කියලා. කියලා කියනවා. මිනිස්සු උස්සලා තිබ්බා. තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උන් මේ මූණෙන් පේන උඹට නෑ මාව රුස්සන්නේ. උඹ වදන් වැඩ්ඩෙක්ෙත් ගතිගුණ පුස්සක්. උඹ වදන් වැඩ්ඩෙක් ඒත් ගතිගුණ පුස්සක් නේ. උඹ වදන් වැඩ්ඩෙක් එලකිරි. උඹ වදන් වැඩ්ඩෙක්. මං කියන්නේ නෑ උඹ දැන් වැඩක්ම නැති එකෙක් කියලා කියන්නේ උඹ වදන් වැඩ්ඩෙක්. හැබැයි ගතිගුණ පුස්සක්. අර පොඩ්ඩක් උඩ එන්න දීලා නෑ බෑ පල්ලෙහාට. උන් මේ මූණෙන් පේන උඹට නෑ මාව රුස්සන්නේ. උඹ වදන් වැඩ්ඩෙක් ඒත් ගතිගුණ පුස්සක් නේ. උඹ දන්නේ ස්ටෙඩි ෂොට් එක මේ ස්ටෙඩි ෂොට් එක ඉජේර කිස්. උඹ වදන් වැඩ්ඩෙක් ඒත් ගතිගුණ පුස්සක් නේ. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝක්. යා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමත් ළඟ ගියා වගේ. දන්නේ නෑ කවුද කියා ස්මෝකත් එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමත්. සීන් එකක් තියෙනවා නේ. ඒ කියන්නේ මං දන්නේ නෑ මං ලයිව් එක බැලුවේ නෑ. ලයිව් එකේදී කිව්වලු ස්මෝකියෝ සැනීව අඳුරන්නේවත් නැහැ කියලා. හරිද? දැකලවත් නැහැ කියලා. හරිද? හැබැයි ඩිස් කරනවා. හරිද? ඉතින් එතනත් පොඩි පොයින්ට් එකක් තියෙනවා ඇත්තටම දැන්. දන්නේවත් නැති අඳුරන්නේ නැති වචනයක්වත් කතා කරලා නැති එකෙක්ට කොහොමද ටෝක් දාන්නේ? වචනයක් දාන්නේ දැකලවත් නැති එකෙක්ට. හරිද? එතන මොනවද තියෙන්නේ දන්නේවත් නැතු කියලා අහනවා. නෑ කවුද කියලා ස්මෝකා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමත් ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. බීට් එකේ පාට් එක ආදලා ටින් ටං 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 ආදලා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමත් ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළු ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වට රයිම් එක වෙනස් කරනවා තව. මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළු ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? කොහොමද? උඹේ යාළු ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? ස්මෝකට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි හුකෝලා. උඹ ස්මෝකට ට්‍රැක් තමයි බයිපෝලා ගන්නම ආස ඒකමයි හුකෝලා. ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි හුකෝලා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. මට අමතක වෙන්න කලින් කියන්නම් 2026 සමාජ ගහලා කියලා ගහනවා කියලා එනවා සීන් එක. ඒතර මේ වෙනකොටත් 2026 පටන් ගත්ත විතරයි මාතෘකාව කවුද? ස්මෝකියෝ. ලේයර්ස් බ්‍රෝ උඩින් පේනවා තව ලේයර්ස් ටිකක් තියෙනවා ඉතින් නේ. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. පුබුදු ඇයි කැරි පුරුදු උඹ මුදු සුමු කවුද හුත්ත පුබුදු? සැණී වගේ නමද? ඉන්න හුත්ත ගෙදරට ගල්වි. පුබුදු ඇයි කැරි පුරුදු උඹ මුදු සුමුදු පැටියෙක් මට අම්මා දු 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 වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. පුබුදු ඇයි කැරි පුරුදු උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ. ටර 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 ටර. පුබුදු ඇයි කැරි පුරුදු උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන්. උකුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. උකුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. කොන්ද අතට දෙනවා. මේ පොර මොකද්ද මේ පිටි අත ඇරපු එක පොර කුකුලට මොකක්ද ඔට්ටුයි කියලා තියෙනවනේ බාර් එක. කුසෙට්ට සුපිරි ගොදුර පොර කුකුළු. කුසෙට්ට සුපිරි ගොදුරක් පොර කුකුළු බාස්. එක් මට පුතු වූ. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන්. උකුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව ස්වයංක්‍රීය සල්ලි එන. ගෙවන්න ණය නෑ ස්වයංක්‍රීය සල්ලි එනවා ගේම් වලට මාසිකව. ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව ස්වයංක්‍රීය සල්ලි එනවා ගිනුම් වලට මාසිකව. හුත්ත මම රැපර් ලංකාවේ මිල අධික. හුත්ත මම රැපර් ලංකාවේ මිල අධිකම, ලංකාවේ මිල අධිකම රැපර් ස්මෝකියෝ. ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ. ගෑනුන්ගේ යැපෙනවා කීම උඹේ මොලේ මදිකම කියලා කියනවා. ගෑනුන්ගෙන් කකා ඉන්න සීන් එකක් කිව්වනේ සැනි. හරිද? ගෑනුන්ගෙන් යැපෙනවා කියලා කියනවා කියන්නේ උඹේ මොලේ මදිකම කියලා කියනවා. මදිකම උඹේ තියෙන කැත කැලි මට කරකෝලා එව්වත් ඒවා අපිට යවෙනවා හරෝලා මං. උඹේ තියෙන කැත කැලි මට කරකෝලා එව්වත් ඒවා අපිට යැවෙනවා හරෝලා. ඇත්තෙන් ඉන්නේ බය නෑ ඔර වගේ අවුරෝරා. මං ඇත්තෙන් ඉන්නේ බය නෑ ඕරා වගේ අවුරෝරා. ඒකයි බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා මං කුඩ්ඩා. ඒකයි බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා මං කුඩ්ඩා. ඇත්තෙන් ඉන්නේ ඒකයි හිනා වෙලා ඉන්නේ අවුලෝලා. ඇත්තෙන් ඉන්නේ බය නෑ ඔර වගේ අවුරෝරා. ඒකයි බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක් වෙලා රුද්‍ර පටන් ගත්ත යුද්ධ. පප්පා වැටෙනවා මරු. ස්මෝක් වෙලා රුද්‍ර පටන් ගත්ත යුද්ධ. හි අන්තිම ෆ්‍රේම් එක ආතල් ඈ. හි. Alright, Smoke Fire Bass. It's an insane. Alright, let's see. අම්මට ලිරික්ස් ටිකක් තියෙනවා. Alright, අපි ලිරික්ස් ඉතින් බලන්නත් ඕනේ නෑ. ලිරික්ස් ටික තියෙනවනේ ඉතින්. අපි බැලුවනේ. Devadatta claiming Buddha. Devadatta claiming Buddha. Devadatta කියලා සැනේක කොහේ හරි බාරයක් තිබ්බද මට මතක නෑ. මං කුඩ්ඩා ඉපදිද්දි දුප්පත් ඒ මේ ට්‍රැක් එක අර again සිරා දැනටම පස් පාරක් ඇහුවා. යා ඔව් මේකත් on repeat යන්න පුළුවන් ඩිස් ට්‍රැක් එකක්. ඒ කියන්නේ ඩිස් ට්‍රැක් එකක් තමයි. හැබැයි මේක කාටවත් අර මචං මේ ඩිස් ට්‍රැක් එකක් නේ. අප්පෝ කාට හරි බැනලානේ මේකෙත් ඇත්තේ. එහෙම ෆීලිං එකක් නැතුව අර අහගෙන යන්න පුළුවන් ට්‍රැක් එකක් බං. හරිද? ඒවා තමයි on repeat යන්න පුළුවන් ට්‍රැක්ස්. හරිද? මේක ගිහිල්ලා ස්මෝකි ඕව ජීවිතේට අහලා නැති දැකලා නැති එකට ඩිස් ට්‍රැක් එකක්වත් කියන්න නැතුව ගිහිල්ලා වෙලා අහන්න දුන්නොත් එimhe ඌ අහනවා ඒක මචං. අනිවාර්යෙන්. හරිද? ඔන් රිපීට් යන්න පුළුවන් ට්‍රැක්ස් දෙකක් අපිට දෙනවා මේ වෙනකොට. මට ලිස්ට් එකේ හම්බුණා. සැනීගේ ගොලම් සහ කුඩ්ඩා ට්‍රැක් එක. Here we go, motherfuckers. Game on. Alright. අපි ලිසන් කරා ස්මෝකියෝගේ කුඩ්ඩා ට්‍රැක් එක. හරිද? ඔයාලා මොකද හිතන්නේ ට්‍රැක් එක ගැන? ආ? පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක ඕපන්. කමෙන්ට්ස් දාගෙන යන්න පුළුවන්. හරිද? මට මොනවද මිස් වුනේ, මට මොනවද මග ඇරුනේ කියන දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. හරිද? වීඩියෝ එක සහ මියුසික් ආ ඉතින් කියන්න දෙයක් නෑ. හොඳට තියෙනවා. හරිද? ඒක මෙයා මචං ඔය ඩිස් ට්‍රැක්ස් වල වීඩියෝ ආවත් එකයි නාවත් එකයි අර ඒක පොඩි දෙයක් තියෙනවා එතන. හරිද? ගොඩක් ඩිස් ට්‍රැක්ස් මේ වගේ එනවා. ආර්ට් වර්ක්ස් වලින් එනවා. වීඩියෝ තියෙන්න ඕනි කියලා එකක් නෑ. හරිද? හැබැයි අර ඩිස් එකක තියෙන්න ඕන ක්වොලිටිස් ටික තියෙන්න ඕන ඩිස් ට්‍රැක් එක. අපි ඩිස් ට්‍රැක් කියන්නේ මොනවද කියලා කතා කරලා තියෙනවා. පල්ලෙහා වීඩියෝස් තියෙනවා. මං දැන් උඹලා හොයාගන්න බැරි වෙයිද කියලා ප්ලේලිස්ට් ඇති ගිහලා බලන්න පුළුවන්. කැරි වලියක් කියන්නේ මෙතන සුපිරි. හරිද? මේ බලන්න මේකේ තියෙන පොයින්ට් වයිස් ගාලා තියෙනවා සැනී කියපු ගොඩක් දේවල් වලට. හරිද? අර මං එක දෙයක් දැක්ක සැනී මේ එයාගේ බාස් ඔය ගොඩක ස්මෝකි වගේම ට්‍රැක්ස් අරගෙන ස්මෝකි වගේ ට්‍රැක්ස් වල ටයිටල් අරගෙන ඩිස් කරලා තියෙනවා. ඒක ඇත්තටම හොඳයි මචං. හරිද? මට ඒක රියැක්ෂන් එකෙත් කියන්න මිස් වුණා. පස්සේ තමයි ඒක මටත් කැච් වුණේ. හරිද? ඔන්න ඔහොම ඉතින් මට මේකෙත් මිස් වෙච්ච මොනවා හරි පස්සේ කැච් වෙයිද දන්නේ නෑ. හරිද? රයිට්. එහෙමනම් ගිහිල්ලා එන්න. ජය වේවා. Always keep your damn fucking eyes on your damn fucking prize as usual. Don't lose your prize, motherfuckers. We right, yes, we are running to 100k subscribers. හරිද? 50k subscribers අපි achieve කරා ඒ goal එක. ස්තුතියි හැමෝටම. බලාගෙන ඉන්න. ගිහිල්ලා එන්න. ජය වේවා. You know I'm just playing with you people, right? I love you, my homies. බොහොම ස්තුතියි. ආටිස්ට්ලා හැමෝටම. මේ ප්‍රොඩක්ෂන් එක අපේ ෆීල්ඩ් එකට දුන්නට. ජය වේවා. Bye. See you guys. See you soon.